වටිනා ධර්ම දේශනා දිනපතා ශ්‍රවණය කිරීමට අපගේ YouTube channel එක subscribe කොට ඉදිරියෙන් ඇති bell සලකුණ click කරන්න. පින්තුනි අද අපි මේ ධර්මානුශාසනාවෙන් කතා කරන්නේ අපේ ජීවිතයට ඉතාම වැදගත් මේ දෙවියන් පිළිබඳව. බොහෝ වෙලාවට අපිට අනාවබෝධය නිසා නොදැනුවත්කම නිසා සමහරු දෙවියන් කියන්නේ අපේ පිනෙන්ම යැපෙන නිකන් අපි දෙවියන් අපි නම් ওই දෙවියන්ට වදින්නේ නැහැ. දෙවියන් මොනවා කරන්නද? දෙවියන් මොනවද අපිට කරේ? අපිට නිකන් අතට කීයක් හරි හදිසියක් වුණාම ගෙනත් දෙනවද? මේ ඔක්කොම මිත්‍යා දෘෂ්ටික දේවල්. එතකොට ඔය වගේ මතවාද අපිට සමාජයේ බොහෝ වෙලාවට අහන්න තියෙනවා. හැබැයි අපි ධර්මය තුලින් අපි යමක් තේරුම් ගන්න ඕනේ අපේ ඇස් දෙකට පේන මානෙන් නෙමෙයි. මොකද අපිට පේන්නේ ඉතාම ස්වල්පයයි. අපි මේ ලෝකේ සියල්ල පරිපූර්ණ අවබෝධ කරගත්ත එහෙම දැක්මක් තියෙන පිරිසක් නෙමෙයි. අපේ ඇස් දෙකෙන් දකින, අපිට ඇහෙන, අපි තේරුම් ගත්ත දේම හරි කියලා හිතුවොත් අපි විශාල මිත්‍යා අදහස් වල හිර වෙලා අපිට ලෝක යථාර්ථයක් හොයාගන්න බැරුව අපි අමාරු වැටෙනවා. මේ ලෝකයේ විශ්වයේ සියල් අතැඹු ලක්ෂේ පරිපූර්ණ වශයෙන් අවබෝධ කරගත්ත අපි බුදුරජාණන් වහන්සේට කියනවා ලෝක විදු. උන්වහන්සේ මේ අපි ජීවත් වෙන මනුස්ස ලෝකේ ගැන විතරක් නෙමෙයි, මේ ලෝක ධාතුව හිරු සඳුගේ ආලෝකයේ විහිදෙන පරාසය තුළ මේ සත්වයන් උපදින තල 31ක්, ඊළඟට දසදහසක් ලෝක ධාතු, ත්‍රිසහසී ලෝක ධාතු, කෝටි ලක්ෂයක් සක්වල, මේ වගේ අපිට මේ විශ්වය ගැන මහා පුදුම අවබෝධයක් ඇතුව බුදුරජාණන් වහන්සේ ඒ සියල්ල පරිපූර්ණ වශයෙන් අවබෝධ කරගෙන සියලු ලෝකයන්ගේ මිදෙන මාර්ගය මහා කරුණාවෙන් අපිට දේශනා කරා. ඒ බුදුරජාණන් වහන්සේගේ දේශන ඇසුරෙන්, උන්වහන්සේගේ අවබෝධය ඇසුරෙන් අපි ලෝකයේ දිහා තේරුම් ගන්න උත්සාහයක් ගන්නවා නම් අන්න අපිට යම් මට්ටමින් හරි යම් දැනුමක් ලෝකයේ ගැන, විශ්වයේ ගැන, මේ අනිකුත් සත්ත්ව ලෝක සත්වයන් ගැන ජීවිතය ඇති කර ගන්න පුළුවන්කම තියෙනවා. අපි බුදුරජාණන් වහන්සේට කියනවා සත්තා දේව මනුස්සානම්. උන්වහන්සේ සත්තා සාස්ෘණ වහන්සේ කාගේද? දේව මනුස්සානම්. මේ මනුස්ස ලෝකේ අපේ විතරක් නෙමෙයි, දේව මිනිස් ලෝකයාගේම සාස්ෘණ වහන්සේ. ඊළඟට අපි බුදුරජාණන් වහන්සේව හඳුන්වනවා තුන් ලෝකාග්‍ර. මේ මනුස්ස ලෝකේ, දිව්‍ය ලෝකේ, බ්‍රහ්ම ලෝකේ, මේ තුන් ලෝකේටම ඉන්න අග්‍රතම කෙනා තුන් ලෝකාග්‍ර. අපේ බුදුරජාණන් වහන්සේගේ බුද්ධ දේශනා දිහා බලද්දී දෙවියන්ට උන්වහන්සේ දිනචරියාවේ පැය කීපයක් වෙන් කරා ඒ අයගේ ගැටලු ප්‍රශ්න බුදුරජාණන් වහන්සේ ළඟට ඇවිල්ලා දෙවිවරු විසඳගෙන යන. සංයුත්ත නිකාය තියෙනවා දේවතා සංයුත්තේ, දේව පුත්‍ර සංයුත්තේ කියලා දේශන සිය ගානක් තියෙනවා. ඊළඟට විමානවත්ව කියලා වෙනම කොටසක් කුද්දක නිකායට අයිති ග්‍රන්ථ රත්න අතර තියෙනවා. විමානවත්ව, විමානවත්ව කියන්නේ පින් දහම් කරලා ඒ පින බලවත් වෙලා මරණින් පසු දිව්‍ය තලවල ඉපදිච්ච දෙවිවරුන්ගේ ජීවිත කතා ඇතුළත් දේශනා. ඊළඟට අපි දන්නවා බුදුරජාණන් වහන්සේ උන්වහන්සේ මුණ ගැහෙන්න පැමිණිච්ච දෙවිවරු උන්වහන්සේ අභිධර්ම දේශනාව කරේ මේ මනුස්ස ලෝකෙ නෙමෙයි, තවතිසා දෙව්ලොව දිව්‍ය ලෝකෙට වැඩම කරලා තමයි ඒ පරම ගාම්භීර විජම්බණ දේශනාව සිදු කරේ. ඒ දේශනාව අවසන් කරලා ලෝක විවරණ මහා ප්‍රාතිහාරයක් සිදු කරගෙන දේව බමුන් පිරිවරාගෙන අහසේ ඉඳන් රන් ඉනිමගක් ඉර්ධියෙන් මවලා මහා පෙළහර පාමින් තමයි දෙව්ලොවින් මනුලොවට වැඩම කරලා සංකස්සපුරියට වැඩම කරේ. එතකොට අපිට බුදුරජාණන් වහන්සේගේ දේශනා ඇසුරෙන් මේ දිව්‍ය ලෝක, බ්‍රහ්ම ලෝක, දේවතාවරු ඒ අය මොන ස්වරූපෙන්ද ඉන්නේ, ඒ අයගෙන් ඇත්තටම අපිට පිහිටක් ලබන්න පුළුවන්ද,
ධර්මයේ හැසිරෙන ශ්‍රාවකයන්ට දෙවියන් පිහිට වෙනවද? දෙවියන්ගේ පිහිට ඉල්ලන එක හරි දෙවියන්ගෙන් පිහිටක් ප්‍රාර්ථනා කරන එක මිත්‍යා දෘෂ්ටියකට වැටෙනවද? එතකොට මෙන්න මේ කරුණු අපි ධර්මානුකූලව තේරුම් ගන්න උත්සාහයක් ගමු. පින්තුනි, දෙවියන් ධර්මයේ හැසිරෙන ශ්‍රාවකයන්ට ගෞරව කරනවා. කෙනෙක් සමහර වෙලාවට උදව් ඉල්ලුවත් නැතත් එයා සිල්වත් නම්, එයා මෛත්‍රිය වඩන කෙනෙක් නම්, එයා ධර්මානුකූලව ජීවත් වෙන කෙනෙක් නම් දෙවිවරු එයාව ආරක්ෂා කරනවා. දේවතා රක්ඛන්ති. දැන් බලන්න මෛත්‍රී භාවනාවේ මෛත්‍රී ආනිසංස බහල ඇති. මෙත්තානිසංස සූත්‍රයේ තියෙන ආනිසංස 11ක්. ඒ 11 අතර එකක් තමයි මෛත්‍රී භාවනා වඩන මෛත්‍රිය පතුරවන කෙනා දේවතා රක්ඛන්ති, දෙවිවරු ඒ කෙනා ආරක්ෂා කරනවා. එතකොට එයා වෙනම දෙවියන්ගෙන් අනේ මාව රකින්න, අනේ මාව ආරක්ෂා කරන්න, අනේ මාව බේරගන්න කියලා අමුතුවෙන් ඉල්ලුවේ නැතත් එයා මෛත්‍රිය වඩනවා නම්, සිල්වත් කෙනෙක් නම්, මොකද එයා මෛත්‍රිය පතුරවනවා සියලු සත්වයන්ට දිසා වශයෙන්, උඩ යට හාත්පස මේ දස දිසාවට දෙවියන් මෛත්‍රී වඩනවා. එයා ළඟ සිටින, දුර සිටින, ගොරෝසු ශරීර ඇති, සියුම් ශරීර ඇති, අහසේ පොළොවේ ජලයේ සිටින සබ්බේ සත්තා භවන්තු සුඛි තත්ත්ව, මේ සෑම සත්වයකම සුවපත් වේවා කියලා මෛත්‍රී වඩනකොට දෙවියන්ටත් මේ මෛත්‍රිය පැතිරෙනවා. දෙවියන් එයාව ආරක්ෂා කරනවා. ඊළඟට ධර්මයේ සඳහන් වෙනවා සක්‍ර දෙවියන් මනුස්ස ලෝකයට වන්දනා කරපු සිදුවීමක් ගැන සක්ක නමස්ස කියන සූත්‍රය. සක්‍ර දෙවියන් කියන්නේ තවුතිසා දෙව්ලොව, චාතුම් මහරාජික තාවතිස කියන දිව්‍ය ලෝක දෙකේම අධිපති දෙවියන්. ඒ නිසා සක්‍ර දෙවියන්ට අපි ධර්මයේ හඳුන්වන දෙදෙව්ලොවට අධිපති කියලා. ඊට පෙර බුදුරජාණන් වහන්සේ පහළ වෙන්නත් බොහෝ කාලයකට පෙර දඹදිව තලයේ මග මානවකයේ හැටියට ඉපදිලා බොහෝ ගුණ පුරලා හරියට පින්දහම් කරලා ඒ පිනේ විපාක හැටියට තමන්ගේ යාළු මිත්‍රයෝ පිරිසකුත් එක්කම දිව්‍ය ලෝකේ පහළ වුණේ සක්‍ර දෙවියන්. මග මානවක කතාව බහල ඇති ධර්මයේ සඳහන් වෙනවා මනුස්ස ලෝකෙ දෙ කරපු මේ මහා පින්කම් ගැන. ඊළඟට මේ සක්‍ර දෙවියන් අපේ බෝසතාණන් වහන්සේට පාරමී පුරද්දී බොහෝ උපකාර කරනවා, පාරමී සම්පූර්ණ කරා. ජාතක පුත් වහන්සේ දිහා බලද්දී බොහෝ තැන්වල මෙස් වලාගෙන පැමිණිලා සක්‍ර දෙවියන් බෝසතාණන් වහන්සේට උපකාර කරපු සිදුවීම් සඳහන් වෙනවා. ඊළඟට පින්වතුනි, අපේ බෝසතාණන් වහන්සේ මව් කුස පිළිසිඳ ගනිද්දිම සක්‍ර දෙවියන්ගේ අමින් සතරවරන් දෙවියන් හතර දෙනා තමයි බෝසත් අම්මගේ හතර පැත්තේ ඉඳන් ඒ මාස 10ම ආරක්ෂාව සපයන ගෞරවයක් වශයෙන් ඒ අම්මගේ හතර පැත්තේ සතරවරන් දෙවියන් හතර දෙනා කුසේ වැඩෙන දරුවත් අම්මවත් ආරක්ෂා කරනවා. එදා වෙසක් පුන් පොහෝ දවසේ ලුම්බිනි සල්වනේදී අපි බෝසතාණන් වහන්සේ ලෝකෙට බිහි වෙද්දී ඉස්සල්ලාම හන් දැලකින් බෝසත් පුතා අතින් පිළිගත්තේ සක්‍ර දෙවියන්. ඊළඟට සතරවරන් දෙවියන්ගේ අතට පත් කරලා සක් දෙවිඳුගේ අතින් තමයි බෝසත් අම්මට බෝසතාණන් වහන්සේව බාර කරන්නේ. දේවිය බොහෝම සතුටට පත් වෙන. අත්තමනා දේවි හේතු අභිසන්තෝ පුත්තෝ ලෝකේ උප්පන්නෝ. දේවිය බොහෝම සතුටට පත් වෙන්න මහා පින්වන්ත කෙනෙක් ලෝකයටම යහපත උදා කරන මහා පින්වන්ත කුමාරයෙක් ලෝකෙ පහළ වුණා කියලා බෝසත් පුතා අම්මගේ අතට දෙන්නේ සක්‍ර දෙවියන්ගේ අතේ. අපිට පේනවා එහෙනම් මේ සක්‍ර දෙවියන් සතරවරන් දෙවිවරු මේ බුද්ධ ශාසනයත් එක්ක බොහෝ බැඳී තියෙනවා. අපේ බුදුරජාණන් වහන්සේ බුද්ධත්වයට පත් වුණාට පස්සේ දීඝනිකායේ තියෙන සක්ක පඤ්ඤ කියලා සූත්‍ර දේශනාව මේ සක්‍ර දෙවිය බුදුරජාණන් වහන්සේගෙන් බණ අහලා සෝවාන් ඵලයට පත් වෙනවා. එහෙමනම් සක්‍ර දෙවියෝ කියන්නේ පෘථග්ජනේ නෙමෙයි, සෝවාන් වෙච්ච මාර්ගඵල ලබපු දේවතාවෝ. පින්වතුනි, අපි මේ දිව්‍ය තල, ඒවැ පිහිටීම, ඒවැ ආයුෂ ගැන යම් දැනුමක් මුලින් ඇති කරගමු. දැන් අපි මේ ඉන්න පෘථිවි තලයේ මේ මනුස්ස ලෝකයේ පොළොව ආශ්‍රිතව ඉන්න දේවතාවරු ඉන්නවා.
ඒ අයට අපි කියනවා මේ භූමාතු දෙවරු මේ පොළව ආශ්‍රිත දේවතාවරු. ඒ දේවතාවරු අතර ගත්තත් මහා බල සම්පන්න අයත් ඉන්නවා, ඒ තරම් ලොකු බලයක් නැති අයත් ඉන්නවා. ඒ ඒ අයගේ පිනේ ස්වභාවයට ප්‍රමාණයට ඒ අය විමාන මවාගෙන ඉන්නවා. ඒ අතර සමහර උක්ෂ විමාන කරගත් උක්ෂ දේවතාවරු ඉන්නවා. පර්වත විමාන කරගත් දේවතාවරු ඉන්නවා. ඒ කියන්නේ මේ ගල උඩට වෙලා ගලක් උඩට වෙලා ඉන්නව නෙමෙයි. ඒ පර්වතයට ඉහළ විමානෙම ඇවිල්ලා තියෙනවා. ඒ භූමිය ඒ සීමාව තමන්ගේ විමාන සීමාව ඊට ඉහළ අහසේ තමයි විමානෙම ඇවිල්ලා. ගංගා විමාන කරගත් දේවතාවරු. එතකොට මේ විදිහට මහා සමුද්ද දූපත් ප්‍රදේශ කඳු ශිඛර දැන් අපි සාමාන්‍යයෙන් කතා කරනවා සුමන සමන් දෙවියන් සමන්ත කූට පර්වතේ විමාන කරගත් දේවතාවෙක් හැටියට අපි කතා කරනවා අපේ ඉතිහාසෙ. එතකොට ඒ වගේ කඳු ශිඛර ගංගා ඊළඟට ධර්මයේ සඳහන් වන සීමස්තක දෙවිවරු කියලා හඳුන්වන්නේ. සීමස්තක කියන්නේ අපි සාමාන්‍ය කියන්නේ ඒ ඒ ගම් ගම්බාර දෙවිවරු කියලා තිස්තර මිනිස්සු සාමාන්‍ය හඳුන්වනවා. ඒ ගම් වලට අධිග්‍රහිත දේවතාවු ඉන්න ප්‍රදේශ වලට අධිපති දේවතාවු. එතකොට ඒ දේවතාවරු යටතේ බොහෝ උක්ෂ දේවතාවරු ඒ සීමාවලට පොළව ආශ්‍රිත ඉන්න මේ දේවතාවරු. එතකොට ඊට ඉහළ අහසෙ තියෙන ආකාශතක පොළව ආශ්‍රිත ඉන්නවා මේ භූමියේ විමාන මවාගත් දේවතාවරු ඉන්නවා. ඊළඟට ඊට ඉහළ අහසේ විමාන මවාගත් දේවතාවරු ඉන්නවා. එතකොට මේ පොළවේ ඉඳන් යොදුන් 42000ක් යනකම්ම ඉහළට මේ සීමාවේ ඊට ඉහළ තමයි සතරවරන් දෙවියන් වැඩ සිටින චාතුම් මහරාජික කියන දිව්‍ය තලෙ පිහිටලා තියෙනවා. මේ මනුස්ස ලෝකේ ඉඳන් යොදුන් 42000ක් ඉහළ අහස. එතකොට ඒ සීමාව පොළවේ ඉඳන් ඒ සීමාවෙම පාලනය තියෙන්නේ චාතුම් මහරාජික දෙවියන් යටතේ. චාතුම් මහරාජික මහා රජවරු 4 දෙනෙක් දිව්‍ය රජවරු 4 දෙනෙක් පාලනය කරන දිව්‍ය රාජ්‍යයක්. විරූඪ, විරූපාක්ෂ, වෛශ්‍රවණ, ත්‍රුදරාෂ්ට කියන සතරවරන් දෙවිවරු 4 දෙනා දිසා 4 රාජ්‍ය 4ක් හැටියට ඒ ඒ දිසාවල් රාජ්‍ය සිදු කරන දිව්‍ය රාජ්‍ය. එතකොට ඒවා මේ අපේ පියවිය හැට පේන දේවල් නෙමෙයි. ඔබ මේ ධර්ම කරුණු ඇසුරෙන් මේ කියන කාරණේ විතරක් යම් මට්ටමකින් තේරුම් ගන්න උත්සාහයක් ගන්න. එතකොට ඒ අය අතර ඒ දේවතාවරු මේ පොළවේ ඉඳන් යොදුන් 42000ක් ඉහළට යනකම් ඒ අයගේ ඒ රාජ්‍ය බල පරාක්‍රමයේ විහිදෙනවා. ඒ අය අතර ඒ අයගේ පාලනයට පාලනය වෙනවා යක්ෂ, නාග, කුම්භාණ්ඩ, ගහන්තරු කියන මේ අමනුෂ්‍යව පවා පොළව ඇසුරු කරගෙන පොළව ආශ්‍රිතව ඉන්න පාලනය වෙන්නේ අර සතරවරන් දෙවියන්ගේ අනසක පරිදි තමයි ඔවුන් පාලනය වෙන්නේ. එතකොට මේ සතරවරන් දෙවියන් 4 දෙනාගෙන වෛශ්‍රවණ දෙවියන් බොහොම බල සම්පන්න ප්‍රධානයි. මේ සතරවරන් දෙවියන් බුද්ධ ශාසනයේ බොහෝ තැන්වල සඳහන් වෙනවා. ඒ අය සමහර වෙලාවට යම් යම් කාරණා සඳහා යම් යම් දිසාවලට මේ ඉහළ අහසින් ගමන් කරනවා. අපිට ධර්මයේ සඳහන් වෙන ওই නන්ද මාතා සූත්‍රය. නන්ද මාතාව රාත්‍රී කාලේ උඩු මහලට වෙලා පාරායන වර්ගයේ බොහෝම මිහිරට සජ්ජහායනා කරනවා. පාරායන වර්ගය කියන්නේ මේ සුත්ත නිපාති සඳහන් බුදුරජාණන් වහන්සේ දේශනා කරපු සූත්‍ර දේශනා පෙළක් තියෙන පාරායන වර්ගය කියන. නන්ද මාතාව බොහොම මිහිරට මේ දේශනා උඩු මහලේ ඉඳන් සජ්ජහායනා කරන අපි පිළිත් කියනවා වගේ. එතකොට වෛශ්‍රවණ දෙවියන් උතුරු දිසාවේ ඉඳන් යම් දිව්‍යමය රාජකාරියක් සඳහා අහසින් තවත් ප්‍රදේශයකට අහසින් යන. මේ යනකොට අහසේදී ඇහුණා බොහොම මිහිරට මේ බුද්ධ වචන මේ ගාථා පිරිත් සජ්ජායනා කරන හඬක් ඇහිලා අහසෙම නතර වෙලා මේ පාරායන වර්ගෙ හොඳට අහගෙන හිටියා. මේ ගමනක් යන ගමන් අහසින්. හැබැයි අහසෙ ඉඳගෙන අහගෙන හිටියා වෛශ්‍රවණ දෙවියා උතුරු දිසාවට අධිපති දෙවියා. අහගෙන ඉඳලා අවසානයේ සාදු බගිනි සාදු සාදු කියලා සාදු නැගණි බගිනි කියන්නේ නැගණි සාදුකාර දුන්නා. ඒ වෙලාවේ නන්ද මාතා වටපිට උඩ බැලුවා පේන්නේ කවුරු. හැබැයි හඬ විතරක් ඇහුණා. කවුද මේ මට ඇහෙන්න කතා කරේ කියලා නන්ද මාතාව අහනකොට වෛශ්‍රවණ දෙවියන් අහසින් ඉඳන් කියනවා නැගණියනි මම
උතුරු දිසාවට අධිපති වෛශ්‍රවණ දෙවියා මම යම් දිව්‍ය මේ රාජකාරියක් සඳහා මේ අහසින් යන අතරතුර ඔබ මිහිරට පාරායන වර්ගයේ සජ්ජායනා කරනවා මම අහසින් ඉඳන් අහගෙන හිටියා ඔබට බොහෝම පිං ඔබ බොහෝම මිහිරට මේ බුද්ධ වචන සජ්ජායනා කරා ඒ පිළිත් ඔබට මං ඒකට ප්‍රතිඋපකාරයක් වශයෙන් ඒ ටික අහලා සතුටු වුණාට ඔබට තෑග්ගක් වශයෙන් ප්‍රතිඋපකාරයක් වශයෙන් ඔබට හෙට දවසේ ලොකෝ පිනක් කරගන්න ඕන අවස්ථාවක් තියෙනවා ඔන්න හෙට දවසේ මේ ගමට සාරිපුත්ත මොග්ගල්ලාන මහරහතන් වහන්සේලා 500ක් ශිෂ්‍ය භික්ෂුන් වහන්සේලා පිරිවරාගෙන උදෑසනින්ම වේලුකණ්ඨකී ගමට වඩිනවා උන්වහන්සේලා වඩින්නේ උදේ දානේ වළඳලා නෙමෙයි ඔන්න ඔබතුමියට පුළුවන් හෙට දවසේ උන්වහන්සේලාට දානේ සකස් කරලා දානයක් පූජා කරලා අපටත් ඒ පින් අනුමෝදන් කරන්න කියලා මේ කාරණිය වෛශ්‍රවණ දෙවියන් නන්ද මාතාවට කියලා අහසින්ම තමන්ගේ ගමන යනවා පසුවදා උදෑසන වෙනකොට නන්ද මාතාව රැලි වෙනකන් සේවක පිරිස එකතු කරගෙන ඉක්මනට සූදානම් වෙලා සරියුත් මුගලන් මහරහතන් වහන්සේලා ඇතුළු 500ක් භික්ෂුන් වහන්සේලා තමන්ගේ නිවසේ දානීය පිළියෙල කරලා කොහොම කරලා උදේ වෙනකොට සේවකයෙක් ඇරියා නගරේ දොරටුව ළඟට උදේ පාන්දරින් මේ ස්වාමීන් වහන්සේලා නගරයට වඩින්න පුළුවන් වැඩියොත් අන්න ඔබ වහන්සේලාට දානීය සූදානම් වෙලා කියලා එක්කරගෙන එන්න කියලා. හරි මාශ්චර්යය. සරියුත් මුගලන් මහරහතන් වහන්සේලා කාටවත් මේ කතාව කියලාව නෙමෙයි. උන්වහන්සේලා වඩින බව කවුරුත් දන්නේ නැහැ මනුස්ස ලෝකේ. උන්වහන්සේලා චාරිකාවේ වඩින ගමන් වේලු කට්ටකි ගමට වැඩි. හැබැයි දෙවිවරු දන්නවා. දැන් බලන්න මනුස්ස ලෝකේ මේ දේවල් දෙවියන් දන්නවා. උන්වහන්සේලාද කොතනද වඩින්නේ? උන්වහන්සේලාට ඒ දානීය පවා බලන්න දෙවිවරු අන්න පිහිට වෙනවා කියන්නේ ඒකයි. කාටවත් නොදන්නවා වේලු කණ්ඩකී ගමට උන්වහන්සේලා වඩිනවා වෛශ්‍රවණ දෙවියන් ඊට කලින් රාත්‍රිය ඇවිල්ලා කියලා එනවා ඔන්න හෙට දවසේ මෙහෙම ස්වාමීන් වහන්සේලා වඩිනවා දානිය හදලා පූජා කරා උන්වහන්සේලාට නිකම්ම දානි ටික හදලා ඉවරයි ඒ වෙලාවේ අර සේවකයා සරියුත් මුගලන් මහරහතන් වහන්සේලාට වන්දනා කරලා වඩම්ම ගෙනාව නන්ද මාතාවගේ නිවසට ප්‍රණීත විදියට දානිය සකස් කරලා ඒ වෙලාවේ සාරිපුත්ත හාමුදුර අහනවා නන්ද මාතාවනි හරිම පුදුමයි මේ එන ගමන කාටවත් කල්ැතුව දැනුම් දීලා ආපු ගමනක් නෙමෙයි ඔබ කොහොමද දැනගත්තේ අපි කාටවත් දැනුම් දුන්නේ නැහැ මේ ගමට වඩිනවා කියලා මේ විදිහට සූදානම් කරලා දානීය උදෑසනින් සකස් කරලා අපට ආරාධනා කරන්න අපි වඩින බව කොහොමද දැනගත්තේ එතකොට නන්ද මාතාව කියනවා ස්වාමීනි රාත්‍රී මං ඉහළ උඩුමහලේ ඉඳන් පිරිත් දේශනාවක් මේ පාරායන වර්ගී ගාථ කීපයක් සජ්ජහායනා කරද්දී වෛශ්‍රවණ දෙවියන් ඒක අහගෙන ඉඳලා මට මේ පණවිඩේ කියලා ගියා කිය. සාරිපුත්ත හාමුදුරුවෝ ඒ වෙලාවේ සතුටු වෙලා කියනවා නන්ද මාතාවනි ඔබ නම් ආශ්චර්ය අද්භූත කෙනෙක්. උතුරු දිසාවට අධිපති වෛශ්‍රවණ දෙවියන් පවා එනං ඔබට පණවිඩ කියනවා. එතකොට අපිට පේනවා මේ දේශනා දිහා බලනකොට දෙවිවරු ධර්මයේ හැසිරෙන අයට මඟ පෙන්නන හැටි සිල්වත් ගුණවත් ස්වාමීන් වහන්සේලාට දානීය ටික ලැබෙන්න දෙවිවරු මඟ පාදන ආකාරයේ ඒ වගේ පිංගතුනි ධර්මයේ හැසිරෙන අයට දෙවියන්ගේ උදව් උපකාර සැලසෙනවා දැන් ඔබ අහලා ඇති සීවලි මහරහතන් වහන්සේ උන්වහන්සේ මහ කැලේ මැද්දට වැඩියා හිමාල මහ වනාන්තරයේ මැදින් වඩිනව සංඝයා සමග දෙවියන් මනුස්ස වෙස් මවාගෙන දන්සල් මවාගෙන දන් දෙනවා දානි වලඳලා නැකිලා ටික දුරක් ගිහින් බලනකොට ඔක්කොම අතුරු දහන් වෙලා එතකොට මේ වගේ මහ කැලේ වැඩ සිටියත් දානි වෙල වරදින්නේ දෙවිවරු හරි මිනිස් වෙස්ෙන් පෙනී ඉඳලා දානි ලැබෙන සලස්සන මේ වගේ ධර්මයේ හැසිරෙන සංඝයාට දෙවියන් පිහිට වෙච්ච ආකාර ධර්මයේ සඳහන් වෙනවා පින්තුනි මේ දෙවිවරුන්ගෙන් පිහිට ලැබෙන්නේ සිල්වත් කෙනාට මෛත්‍රී සහගත කෙනාට ධර්මානුකූලව ජීවත් වෙන කෙනාට දවසක් සක්‍ර දෙවියෝ මාතලී කියන තමන්ගේ දිව්‍යමය රතාචාර්යවරයාට කියනවා මාතලී නන්දන වනයේට යන්න ඕන චුට්ටක් විවේකයෙන් ඉන්න විනෝද වෙන්න ඔබ මගේ දිව්‍ය රතේ සූදානම් කරන්න කියලා අපිට පේන්න ඇති වුණාට දෙවියන්ට දිව්‍යමය රත තියෙනවා පහළ වෙච්ච
මේ මනුෂ්‍ය ලෝක යාන වාහන වගේ නෙමෙයි. ඒ වගේ හරි ලස්සන විස්තර මේ විමානවත්වේ සඳහන් වෙලා තියෙන ඒ රථ ගැන. දැන් මාතලී රථාචාර්යවරයා සක්‍ර දෙවියන්ගේ දිව්‍ය රථේ සූදානම් කරනවා. ටිකක් පරක්කුයි. මාතලී ගිහිල්ලා බැලුවා මොකද මේ සක්‍ර දෙවියන් පරක්කු? සක්‍ර දෙවියෝ මනුෂ්‍ය ලෝකේ දිහාවට හැරිලා වන්දනා කරනවා. ඒ වෙලාවේ මාතලී කල්පනා කරා මේ සක්‍ර දෙවියන් කියන්නේ චාතුම් මහරජික තාවතින්සේ කියන දිව්‍ය ලෝක දෙකේම අධිපති දෙදෙව්ලොවට අධිපති සතරවරන් දෙවියන් පවා සක්‍ර දෙවියන්ට ගෞරව කරනවා. අනෙක් සියලු දෙවිවරු ගෞරව වන්දනා කරනවා. ඒ තරම් බල සම්පන්න ඔබ වගේ මහා මහේශාක්‍ය දේවතාවේ මහානුභාව සම්පන්න අධිපති දේවතාවේ මනුස්ස ලෝකේ කාටද ඔය මනුස්ස ලෝකෙට වඳින්නේ? මාතලී අහනවා සක්‍ර දෙවියන්ගෙන් ඔබ කාටද මේ මනුස්ස ලෝකෙට හැරිලා වන්දනා කරන්නේ? ඔබ මේ තරම් බල සම්පන්න කෙනෙක් නේ. අන්න ඒ වෙලාවේ ගාථා කීපයක් කියන සක්‍ර දෙවියන්. පළවෙනි ගාථාවෙන් කියනවා මාතලී මේ මනුස්ස ලෝකේ ඉන්නවා සිල්වත් ගුණවත් සීල සමාධි ප්‍රඥා වඩන බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ අනුගමනය කරමින් ධර්ම මාර්ගේ ගමන් කරන ස්වාමීන් වහන්සේලා ඉන්නවා. ඒ වගේම භික්ෂුණීන් වහන්සේලා ඉන්නවා. සීල සමාධි ප්‍රඥා වඩමින් නිවන් අවබෝධයට මහන්සි ගත්ත පැවිදි ශ්‍රාවක ශ්‍රාවිකාව භික්ෂු භික්ෂුණී අන්නේ අයට මම මනුලවට හැරිලා වන්දනා කරනවා. ඒ මගේ පළවෙනි වන්දනාවයි කියමි. එහෙනම් සක්‍ර දෙවියෝ මනුස්ස ලෝකෙට හැරිලා පළවෙනියට වන්දනා කරන්නේ මේ ධර්ම මාර්ගයේ හැසිරෙන භික්ෂු භික්ෂුණීන්ට සීල සමාධි ප්‍රඥා වඩන අයට. මතක තියාගන්න ඒ අය නිවන් අවබෝධයට මහන්සි ගන්න සීල සමාධි ප්‍රඥා වඩන බුදුරජාණන් වහන්සේගේ පැවිදි ශ්‍රාවකයෝ විය යුතුයි. ඒ අයට වන්දනා කරනවා. දෙවනි ගාථාවෙන් දෙවනි වතාවට කියනවා මාතලී ඊළඟට මම මනුස්ස ලෝකේ වන්දනා කරන්නේ යේ ගහට්ටා පුඤ්ඤ කරා සීලවන්තෝ උපාසක ධම්මේන ධාරම් පෝසෙන්ති තන් නමස්සාමි මාතලි. ඔන්න ඔය ගාථාවේ අර්ථය තියෙනවා යේ ගහට්ටා පුඤ්ඤ කරා. ගහට්ටා ගිහි ජීවිතේ ගත කරන කවුද? පුඤ්ඤ කරා පින්දහම් කරන සීලවන්තෝ උපාසක. ඒ අය සිල්වත් උපාසක උපාසිකාවන්. ධම්මේන ධාරම් පෝසෙන්ති ඒ අය ධාර්මිෂ්ඨව ජීවත් වෙනවා. හොරමැර වංචාවෙන් තොරව ධර්මානුකූලව ධාර්මිෂ්ඨව ජීවත් වෙනවා. අසාධාරණ විදිහට මිල මුදල් උපයන්නේ සාධාරණ ජීවිත ගත කරගෙන ධර්මානුකූල ජීවිත ගත කරනවා. ඒ ධර්මානුකූලව හරිහම්බ කරන මුදලෙන් තමන්ගේ අමුදරුව පෝෂණය කරනවා. ධම්මේන ධාරම් පෝෂෙන්ති තන් නමස්සාමි මාතලී. මාතලී ඒ ගිහි ශ්‍රාවකයන්ට මම මනුලවට හැරිලා වන්දනා කරනවා කියනවා. එහෙනම් මනුස්ස ලෝකේ ඉන්න ඔබ දෙවියන්ගෙන් පවා වැඳුම් පිදුම් ලබන්න සුදුස්සෙක් වෙන්නේ ඔන්න ඔය ලක්ෂණ ඔබ තුල තියෙනවා. ඔබ ගිහි ජීවිතේ ගත කරන සීලවන්ත උපාසකයෙක් නම් ඔබ නිති පන්සිල් රකින්න පොයට උපෝසත සීලයක් සමාදන් වෙලා ගුණ ධර්ම පුරන ශ්‍රාවකයෙක් නම් පුණ්‍ය කරා පින් දහම් කරනවා දන් පින්කම් කරනවා අනුන්ට උදව්පකාර කරනවා නිතර පිනට ආශා කරන පිනටම නැඹුරු වෙච්ච ජීවිතයක් ගත කරන පිනට කැමති කෙනෙක් කර්ම කර්මඵල විශ්වාස කරන කෙනෙක් ලෞකික සම්මාදිට්ඨිය ඇති කෙනෙක්. ඒ ලෞකික සම්මාදිට්ඨිය තමයි කියන්නේ කම්මස්ස කතා සම්මාදිට්ඨිය දසවස්තුක සම්මාදිට්ඨිය. පින ගැන තමයි ඒක සඳහන් වෙන්නේ පින්පව් ගැන. එතකොට යා පින් කරන කෙනෙක් සිල්වත් උපාසකේ ධම්මේන ධාරම් පෝසෙන්ති ධාර්මිකව ජීවත් වෙනවා. එයා වසවිස වෙලදාම් කරන්නේ මස් පිණිස සතුන් විකිණීම් කරන්නේ අවියාවිද වෙලදාම් කරන්නේ වහල් වෙලදාම් කරන්නේ නැහැ. එයා සාධාරණව ධාර්මිෂ්ඨව දහඩියේ වගුරෝලා තමන්ගේ බුද්ධියෙන් හරි ඥාණයෙන් හරි රාජ්‍ය රැකියාවක් හරි ව්‍යාපාරයක් හරි තමන් කරන රැකියාව තුළ සාධාරණව ධාර්මිෂ්ඨව ජීවත් වෙනවා. අන්න ඒ අයට දෙවියන් පවා මනුලව වන්දනා කරනවා. ඉතින් එහෙමනම් එවැනි අයට දෙවියන් ඒ අය ආරක්ෂා කරනවා. අය අමුතුවෙන් උදව් ඉල්ලුවත් නැතත් ගුණධර්ම පුරණ කෙනාව දෙවිවරු ආරක්ෂා කරනවා.
පින්වතුනි දෙවියන් ප්‍රියම භාවනාවක් බුදුරජාණන් වහන්සේ පෙන්වුවා. ඒ තමයි මෛත්‍රී. දෙවියන්ගේ උදව් උපකාර ලබන්න නම් දෙවියන්ගේ පිහිට ලැබෙන්න නම් සිල්වත් වෙන්න ඕනේ, මෛත්‍රිය වඩන කෙනෙක් වෙන්න ඕනේ. ඔබ නිතර මෛත්‍රිය පුරුදු කරනවා නම් දෙවියන්ට හරීම ප්‍රියයි කියනවා මෛත්‍රිය වඩන කෙනා. දැන් බලන්න බුදුරජාණන් වහන්සේ වැඩ සිටිද්දී භික්ෂුන් වහන්සේලා 500 නමක් ඔය කර්ණීයමෙත සූත්‍ර දේශනා කරපු හේතුව බුදුරජාණන් වහන්සේගෙන් අවසර අරගෙන වස් කාලේ එනකොට උන්වහන්සේලා කල්පනා කරා අපි හිමාල මහ වනාන්තරයේ ආශ්‍රිත මේ කැලෑ ප්‍රදේශයකට ගිහිල්ලා වස් සමාදන් වෙමු කියලා. හොඳයි කියලා බුදුහාමුදුරන්ගෙන් උත් අවසර අරගෙන කැලේට ගියා වස් කාලේ ගත කරන්න. ගිහිල්ලා මහ වනාන්තරයේ උන්වහන්සේලාව සුද්ධ කරගත්ත. මට මේ ගල් එන හොඳයි, මට මෙතන හොඳයි, මම මේ භූමිය කියලා ගල්ෙන් ටිකක් එහෙම සුද්ධ කරගෙන කැලේ ඇතුලේ භාවනා කරන්න දැන් වස් කාලේ මේ වස් කාලේ අපි මේ මහ වනාන්තරේ බණ භාවනා කරගෙන අර ඈතින් පේන ගමකට පින්න පාත ගිහිල්ලා කැලේමු කියලා සෝදානම් වුණා. මේ භික්ෂුන් වහන්සේලා කැලේට ආවට පස්සේ මේ වනාන්තරේ ඉන්න ඖක්ෂ දේවතාවුන් ඊළඟට පර්වත දේවතාවෝ මේ භූමි විමාන කරගත් දෙවිවරු ඉන්න ඔය පළාත්වල ඒ අතර අමනුෂ්‍යෝ යක්ෂයෝ පවා ඔය කැලෑවල් වල ඒ විමාන මවාගත්තයි ඉන්නවා, දෙවිවරුත් ඉන්නවා. එතකොට මේ අය කල්පනා කරා මේ කොහෙවත් යන මේ කවුද මේ ඇවිල්ලා අපිට මේ මා කරදරයක් මෙතනින් මෙයා එලෝ ගන්න ඕනේ. දැන් මොකද ඊ අය මතක තියාගන්න දෙවිවරු උනා පෙර පිනක් මොකක් හරි කරපු පිනක් බලවත් වෙලා දිව්‍ය තලයක ඉපදුනත් ඒ දෙවිවරු මහේශාක්‍ය දෙවිවරු නෙමෙයි, මේ පොළොව ආශ්‍රිත ඉන්නේ සාමාන්‍ය යම් යම් පිනක් ඒ අය සැප විඳිනවා තමයි, විමාන මැවෙනා යම් සැපයක් විඳිනවා. හැබැයි ඒ අය සම්මාදිට්ඨියේ පිහිටපු දේවතාවරු හිටියොත් ඉන්නේ ඉති බුදුහාඳුරන්ගෙන් බණහපු යම් සුළු පිරිසක්. ඉතින් මුල්ම කාලෙනේ මේ සිදුවීම වෙන්නේ. ඒ අය කල්පනා කරා මේ කැලේට ඇවිල්ලා අපේ මේ නිදහස හිටපු මේ මහ වනාන්තරේ මේ භික්ෂුන් වහන්සේලා පිරිස මෙතනින් එලෝ ගන්න ඕනේ, පන්න ගන්න ඕනේ කියලා. අර පිරිස මොකද කරේ? මහ වනාන්තරේ මහා බයජනක හඬ ඇති කරන මේ භික්ෂුන් වහන්සේලා බය කරන්න පටන් ගත්තා, තැති ගන්නවන්න පටන් ගත්තා, භයානක හඬවල් ඇති කරන මෙතනින් එලෝ ගන්න මේ 500ක් භික්ෂුන් වහන්සේලා දවස් කීපයක් උත්සාහ කරා. අමාරුයි, මහා භයානක කැලයක් හැමෝ මෙතන ඉඳලා අපි අනතුරේ වැටේ අපි යම් කියලා මේ 500ක් භික්ෂුන් වහන්සේලා ආපහු ගියා බුදුරජාණන් වහන්සේ මුණ ගැහේ. ගිහිලා බුදුරජාණන් වහන්සේට වන්දනා කළා, කිවන්නේ ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ අපි ඉතින් බොහෝම කැමැත්තෙන් භාවනා කරන්න මේ වස් කාලේ වැඩ ඉන්න හිතාගෙන තමයි මේ වනාන්තරයට ගියේ. බුදුරජාණන් වහන්සේගෙන් අවසර අරගෙනයි ගියේ. නමුත් අපි ගිය දවසේ ඉඳන් අපිට මෙහෙම මහ භයානක හඬවල් ඇහෙනවා, බය වෙනවා, තැති ගන්නවා, මහ භයානක සිදුවීම් වුණා. අපි මේ වනාන්තරය අතහැරලා ආවා කියලා බුදුරජාණන් වහන්සේ බුදු ඇසින් බැලුවා. මොකද්ද කාරණේ? මේ භික්ෂුන් වහන්සේලා සිල්වත් ගුණවත් තමයි. හැබැයි ඒ වනාන්තරයේ අධිග්‍රහිත දේවතාවු, රුක්ෂ දේවතාවු, පර්වත දේවතාවු, ඊළඟට අමනුෂ්‍යෝ, යක්ෂයෝ මේ අය හිතුවේ මේ ස්වාමීන් වහන්සේලා අපට කරදරයක් කියලා. ඒ අයවත් මිත්‍ර කරගන්න නම් මෛත්‍රිය පතුරවන්න ඕන. අන්න ඒක මේ භික්ෂුන් වහන්සේලා අතින් වෙලා නැහැ, මෛත්‍රී වැඩිම. බුදුරජාණන් වහන්සේ කරණීය මිත්‍ර සූත්‍රයේ දේශනා කරා අර 500ක් භික්ෂුන් වහන්සේලාට. කරණීය මිත්‍ර සූත්‍රය කියලා දීලා බුදුරජාණන් වහන්සේ වදාළ මහණෙනි මෙන්න මේ දේශනා හොඳට මතක තියාගන්න. නුඹ වහන්සේලා ආපහු එතනටම යන්න කියලා. වෙන තැනකට නෙමෙයි, ඊ හිටපු තැනටම, මේ කැලේටම යන්න. ගිහිල්ලා මේ දේශනාව මහ වනාන්තරයේට ඇහෙන විදිහට සජ්ජහායනා කරන්න. හඬ නගා කැලේටම ඇහෙන්න සජ්ජහායනා කරන්න. ඒකම භාවනාවක් වශයෙන් පුරුදු කරන්න. මේ දේශනාවෙම තියෙන මෛත්‍රිය නුඹ වහන්සේලා භාවනාවක් හැටියට මේ වස් කාලේ පුරුදු පුහුණු කරන්න. ඊළඟට මේ දේශනාවම වනාන්තරයේට ඒ අයටත් ඇහෙන්න හයියෙන් සජ්ජහායනා කරන්න. ආපහු එතනටම යන්න කියලා මේ දේශනාව කියලා දීලා බුදුරජාණන් වහන්සේ අර 500ක් භික්ෂුන් වහන්සේලා ආයමත් හිමාල වනයේටම පිටත් කළා. මේ ස්වාමින් වහන්සේලා ආයමත් ගියා.
ගිහිල්ලා කලින් හිටපු තැනටම ගිහිල්ලා එකතු වෙලා කරණීය මෙත්ත සූත්‍රේ මහා හඬින් වනාන්තරීට ඇහෙන විදිහට සජ්ජහායනා කරා. සජ්ජහායනා කරන අපි පිරිත් කියන්නේ හයියෙන් අර ඒ වගේ ඇහෙන්න හයියෙන් සජ්ජහායනා කරා. කරණීය මෙත්ත සූත්‍රේ තියෙන්නේ මොකක්ද? මෛත්‍රිය. මුළු වනාන්තරී මුළු පරිසරයේටම මෙත් සිත පැතිරෙව්වා. හඬ නගා උද්දං අදෝච තිරියංච අසම්බහාදං අවීරං අසපත්තං තිත්තං චරන් නිසින්නවා සයානෝ හිටගෙන හිටියත් ඉඳගෙන හිටියත් වාඩි වෙලා හිටියත් නිදාගන්න ගියත් හර වනාන්තරයේටම මෛත්‍රී වඩනවාද උඩ යට හාත්පස මුළු මේ හැම දිශාවකටම මෛත්‍රී වඩනවා දීගාවා දීර්ඝ ශරීර ඇති සත්වයෝ මහන්තාවා මහත ශරීර ඇති සත්වයෝ මජ්ඣිමාවා මධ්‍යම ප්‍රමාණ ශරීර ඇති සත්වයෝ රස්ස කුඩා සතුන් අනු කැහැට නොපෙනෙන සතුන් තූලාවා වටකුරු හැඩෙන් යුක්ත සත්තු දිත්තාවා ඊ වද්දිත්තා දැකලා තියෙන සත්තු වගේම ජීවිතේට නොදකපු සෑම සත්වයකම සබ්බේ සත්තා භවන්තු සුඛි තත්වා මේ සෑම සත්වයකම සුවපත් වේවා කියලා සජ්ජහායනා කරන කැලේට මැහෙන කරණීය මෙත්ත සූත්‍ර සජ්ජහායනා කරනකොට අර දෙවිවරු අර උක්ෂ දේවතාවරු සීමස්තක දෙවිවරු මේ කඳු ගංගා ශිකර මේ වනාන්තරයට අධිග්‍රෝහිත දේවතාවරු ඒ අයට හිතුණා අනේ අපි වැරද්දක් නිකරේ අනේ මේ ස්වාමීන් වහන්සේලා කොච්චර මෛත්‍රී සහගතද අපටත් මෛත්‍රී වඩනවා මේ කැලේ ඉන්න හැමෝටම මෙත් සිත පතුරවනවා අනේ අපි උන්වහන්සේලාට උදව් කරමු අපි උපකාර කරමු අපි උන්වහන්සේලාට හිරිහැර කරපු එක වැරදි කියලා උන්වහන්සේලා මෛත්‍රී වඩනකොට අර වනාන්තරයට අධිග්‍රෝහිත සියලු දෙවි දේවතාවරු උන්වහන්සේලාට වස් කාලි පුරාවටම උපකාර කරා කිසිම හිරිහැරයක් කරේ නැහැ පුළුවන් තරම් උන්වහන්සේලා ආරක්ෂා කරමින් උන්වහන්සේලාට බණ භාවනා කරගෙන ධර්මයේ වඩා ගන්න දෙවියන් උපකාර කරා ඒ වස් කාලේ අවසන් වෙනකොට උන්වහන්සේලා ඒ වනාන්තරයේම භාවනා කරලා ඒ මෛත්‍රියම ධ්‍යාන වලට දියුණු කරගෙන එතනින් විදර්ශනාවට හැරිලා උන්වහන්සේලා ධර්මියත් අවබෝධ කරගත්තා. ඒ නිසා පින්වතුනි ඔබ ඔබේ ජීවිතය තුල මෛත්‍රිය වඩනවා නම් ඔබ ඉන්න නිවසේ ඉඳන් අපි සාමාන්‍ය මෛත්‍රිය පුරුදු කරන ක්‍රම ඉගෙන ගත්තා. මහග්ගත චේතෝ විමුක්ති. පුංචි ප්‍රමාණයක් අරගෙන ප්‍රමාණය විශාල කර කර මෛත්‍රිය වඩනවා. ඉස්සල්ලා තමන්ගේ ගෙදර සීමාව ඉදමේ සීමාව ඊළඟට අවට පළාත ප්‍රදේශ ගම නගරයේ පළාත රට ওই විදිහට පුංචි ප්‍රමාණයක් කරන් ප්‍රමාණ විශාල කර කර ප්‍රමාණය ඇසුරු කරගෙන ඉන්න සියලුම සත්වයන්ට ඒ සියලු සත්වයෝ කීවහම මිනිස්සු විතරක් නෙමෙයිනේ ඒ ප්‍රදේශවල ඉන්න දේවතාවරු අමනුෂ්‍ය වේවා සත්තු වේවා හැමෝටම පේනෙන නොපේනෙන සෑම සත්වයකම ආහසේ පොළවේ ජලයේ ඉන්න සියලු දෙනාට අපි මෛත්‍රී වඩනවා අපි ජීවත් වෙන පරිසරයේ ඒ ප්‍රදේශයේ ගම් නගර රටවල් ඒ භූමියේ අවට ඉන්න දේවතාවරු ඒ අය අපිට උපකාර කරනවා ඒ අයගේ ආශිර්වාදේ ආරක්ෂාව ලැබෙනවා පින්වතුනි සමහර දේවතාවරු අපේ සමහර වෙලාවට භූමි ගොඩ නැගිලි ගම්මාන වෙන්න පුළුවන් අපි නොදන්නවා වුණාට ඊට ඉහළ අහසේ ඒ අයගේ විමාන මවාගෙන අපේ භූමියට ඉහළින් ඉන්නවා. දැන් ධර්මයේ සඳහන් වෙනවා ධම්මපදයේ සඳහන් වෙනවා අනාථපිණ්ඩික සිටුතුමාගේ නිවසට ඉහළ අහසේ විමාන මවාගෙන හිටපු දිව්‍යාංගනාවක් ගැන සඳහන් වෙනවා. මේ දිව්‍යාංගනාව මිත්‍යා දෘෂ්ටික දිව්‍යාංගනාවක්. පස්සේ ධර්මයේ පිහිටනවා සිටුතුමාගේ ධනේ නැති වෙච්ච වෙලාවේ අවසානයේ සත් දෙවියන්ගේ අණින් මේ දේවතාව තමයි ආපහු සිටුතුමාට ධනෙ ලැබෙන්න සලස්සලා සක්‍ර දෙවියන් අණ කරන ඔබ ගිහිලා මේ විදියට කරන්න මේ විදියට කරන්න කියලා. අවසානයේ මේ දිව්‍යාංගනාව බුදුරජාණන් වහන්සේගෙන් බණහලා ධර්මියත් අවබෝධ කරගන්න. අනාථපිණ්ඩික සිටුතුමාගේ නිවසට ඉහළ විමාන කරගෙන හිටපු දෙවඟනක් කියලා. අහසේ. එතකොට එහෙනම් අපිට පේනවා යම් කිසි සිටු නිවාස වෙන්න පුළුවන් සාමාන්‍ය නිවාස වෙන්න පුළුවන් අපි නොදන්නවා වුණාට අපි ඇහැට පේන්නේ දෙවියන්ට විමාන මැවෙනවා මහා පරිනිබ්බාන සූත්‍රය දීඝනිකායේ තියෙන මේ දේශනාවේ තියෙන අපේ බුදුරජාණන් වහන්සේ පිරිනිවන් පාන වඩිනකොට
පාටලීපුත්‍ර කියලා නගරයට වැඩම කරනවා. එදා රාත්‍රී බුදුරජාණන් වහන්සේ මේ නගරේ වැඩ සිටියා. ඒ වෙනකොට සුනීත වස්සකාර කියන අමාත්‍යවරු අජාසත් රජුරුවන්ගේ අමාත්‍යවරු මේ නගරේ අලුතෙන් ඉදිකරන කාලේ නගරේ සැලසුම් කරලා අලුතෙන් නගරයක් හදනවා. පාටලීපුත්‍ර නගරේ. එදා රාත්‍රී බුදුරජාණන් වහන්සේ බුදු ඇසින් දකින්න මේ අලුතෙන් ඉදිකරන නගරේ විශාල ගොඩනැගිලි වලට ඉහළ අහසේ මහේශාක්‍ය දෙවිවරු විමාන මවාගෙන අරක් ගන්නවා. සාමාන්‍ය ගොඩනැගිලි වලට ඉහළ අහසේ මධ්‍යමානුභාව දේවතාවරු අහසේ අරක් ගන්නවා. සාමාන්‍ය ගොඩනැගිලි ඊළඟට පුංචි පුංචි ගොඩනැගිලි වලට ඉහළ අහසේ සාමාන්‍ය දේවතාවරු. පසුවදා බුදුරජාණන් වහන්සේ ආනන්ද හාමුදුරන්ට මේ කාරණේ දැකලා ආනන්ද හාමුදුරන්ට කියන ආනන්දේ මේ සුනීත වස්සකාර අමාත්‍යවරු පාටලීපුත්‍ර නගරේ ඉදිකරන්නේ හරියට මේ දෙවියන් එක්ක සාකච්ඡා කරලා කතා කරගෙන කරන දෙයක් වගේ. මේ මනුස්ස ලෝකයේ අලුත් නගරයක් හදනවා මහා ගොඩනැගිලි ලස්සනට සැලසුම් කරලා ඉදිකරනකොට ඊට ඉහළ අහසේ ඒ ආනුභාව සම්පන්න දෙවිවරු ඒ ප්‍රමාණවලට විශාල ගොඩනැගිලි වලට ඉහළින් මහේ ශාක්‍ය දෙවිවරු ඊට හෙලි මධ්‍යමානුභාව දෙවිවරු ඒ විදිහට දෙවියන් අහසේ අරක් ගන්නවා කියලා. එතකොට මේක දීඝනිකායේ සඳහන් වෙනවා මහා පරිනිබ්බාන සූත්‍රය. එහෙමනම් අපිට පේනවා අපි දන්නේ නැති වුණාට මේ භූමි වලට ඉහළ අහසේ දෙවියන් විමාන මවාගෙන වැඩ ඉන්නවා. ඊළඟට පොළොව ආශ්‍රිතව දෙවිවරු ඉන්න ඖෂ දේවතාවරු, පර්වත දේවතාවරු, කඳු ශිඛර විමාන කරගත් දෙවිවරු, ගංගා විමාන කරගත් දේවතාවරු, මහා සමුද්‍රේ විමාන කරගත් දේවතාවරු ඉන්නවා, දූපත් විමාන කරගත් දේවතාවරු ඉන්නවා. ඔබ අහලා ඇති මහා සමුද්‍රේට මණිමේඛලා දෙවඟන මේ මහා සමුද්‍රේ ඉන්න දේවතාවරු අතර ප්‍රධානම දිව්‍යාංගනාව හැටියට මහා සාගරේ ඉන්න විමාන කරගත් දෙවඟනක් හැටියට. එතකොට බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකයෝ තෙරුවන් සරණ ගිය සීල ගුණ දහම් රකින්න ධර්මයේ හැසිරෙන අය මහා සාගරිය යම් අනතුරක් විපතක් වෙලා තුනුරුවන් ගුණ සිහි කරලා තමන්ගේ ගුණ සිහි කරලා සත්‍ය ක්‍රියා කරද්දී මණිමේකලා දෙවඟන ඒ අයට පිහිට වුණා කියලා සඳහන් වෙනවා. නොසිතපු විදියට සමහරලාට කොටයක් හරි ගහගෙන ඇවිල්ලා ඒකේ ලීලා ගොඩ බිමකට දූපකතකට කොහොම හරි ගොඩ යනවා. අපේ බෝසතාණන් වහන්සේ වෙලදාමේ ගිය අවස්ථාවල නැව මුහුදුපත් වෙච්ච අවස්ථාවල මේ සාගරයට අධිග්‍රෝහිත දේවතාවරු ආරක්ෂා කරලා පිහිට වෙලා උන්වහන්සේලාට එතනින් පිටත් වෙන මාර්ගය පාදලා දෙනවා. ගොඩාක් ජාතක පොත් අහන්සේ තුල වෙන කරුණු සඳහන් වෙනවා. ඔබ අහලා ඇති සමුද්‍ර වාණිජ ජාතකයේ විසුනාමියක් වගේ මුහුද ගොඩ ගැලීමක් සිදු වෙච්ච සිදුවීමක් ගැන සඳහන් වෙනවා. ඒකේ තියෙන්නේ වෙලදාම ගිය පිරිසක් දූපතකට හදිස්සියේ කුණාටුවකට හසු වෙලා ගමන් මාර්ගය වෙනස් වෙලා අලුත් දූපතකට යනවා. මේ දූපත හරීම ලස්සන මල් පිපිලා ඵල බර වෙලා තියෙන දූපතක්. මේ හැම ගහකම මේ පරිසරයේම දෙවියන් විමාන කරගෙන ඉන්න දූපතක්. අර නැවවල ආපු පිරිස මේ දූපතම විනාශ කරනවා. හැම තැනම මල මුට්ට කරනවා, ගස් කඩනවා. බෝසතාණන් වහන්සේ වෙළඳ නාවික පිරිසගේ එක කණ්ඩායමක ප්‍රධානියා. ඒ වෙලාවේ බෝසතාණන් වහන්සේ මේ පිරිස එකතු කරලා කියනවා පළතුරු කඩා ගන්න. මේ දූපතේ අසිරිය විඳින්න. කුසගිනි පුරව ගන්න. හැබැයි ගස්වල අතු කඩන්න එපා. මේ ගස් විනාශ කරන්න එපා. පරිසරය විනාශ කරන්න එපා. මේ භූමිය දෙවියන් අරක්ගත්ත භූමියක්. හැබැයි අර වෙළඳ අතර නාවිකයෝ අතර බොහෝ පිරිසක් මේක පිළිගන්නේ කියන කෙනාටත් බනිනවා. අපි මේක දාලා යන්නේ මේක අපිට ඕන විදිහට අපි ඉන්නේ කියලා. එදා රාත්‍රී මේ දේවතාවරු කිපිලා සමුද්‍ර දේවතාවරු සමග මහා ජල පහරක් ගොඩබිමට එවලා මේ දූපතම අර පිරිස විනාශ කරන්න දේවතාවරු කිපුණා. ඒ වෙලාව හැබැයි ඒ විනාශي කරන්න කලින් දේවතාවරු බැලුවා මෙතන ඉන්නවද පින් ඇති අය, ගුණධර්ම පුරන බෝසතාණන් වහන්සේ දැක්කා. එදා රාත්‍රී දේවතාවරු බෝසතාණන් වහන්සේ ඉදිරියේ පෙනී ඉඳලා කියනවා ඔබ හිට උදෑසනින්ම ඔබට හිතයිසි ඔබේ කීම පිළිගන්න පිරිස අරගෙන මේ දූපතෙන් එළියට යන්න. හිට දේවතාවරු කිපිලා තියෙන මහා ජල පහරකින් මේ දූපතම
විනාශ වෙලා යනවා හෙට. ඒ නිසා ඔබ ඉක්මනින්ම උදෑසනින් ඔබේ පිරිසත් අරගෙන මෙතනින් යන්න කියලා දෙවිවරු පෙනී ඉඳලා ඒ අය බේර ගන්න. බොස්තාරන් වහන්සේ පිරිසටම කියනවා අපි ඔක්කොම යම් පිළිගන්නේ අපි යන්නේ නැහැ කියනවා. ඔව්වා කවුද පිළිගන්නේ කියලා පිරිසක් නතර වෙනවා. බෝසතාණන් වහන්සේ තමන්ට හිතයිශී ගුණධර්ම ඇති පිරිස අරගෙන දූපතෙන් පිටත් වුණා. සුළු වේලාවකින් විශාල ජල පහරක් මොහොතෙන් ඇවිල්ලා අර දූපතත් පිරිසත් සියලු දෙනාම විනාශ කරගෙන ගියා. එතකොට මෙවැනි සිදුවීම් අපි සුනාමි ආවට පස්සේ ඒ කාරණාව බහලා ඇති. ඊට පස්සේ තමයි වැඩිපුර ওই සමුද්‍ර වාණිජ ජාතකයේ මේ මොහොදු කොට ගැලීම් දේව කෝපයකින් වුණා. මේවා එදා අපි කතා කරේ මේ සුනාමියෙන් පස්සේ දේශනා වැඩිපුර මිනිස්සු අතරට ආවා. අපිට දේශනා දිහා බලනකොට පේනවා එහෙමනම් මේ දේව දෙවියන් ධර්මයේ හැසිරෙන කෙනා ආරක්ෂා කරනවා. යම් අනතුරක් විපතක් වෙන්න ගියත් ධර්මයේ හැසිරෙන අය බේර ගන්නවා. ඒ නිසා පින්වතුනි මේ දේශනාව පුරාම අපි ඔබට සිහිපත් කරේ ඔබ සිල්වත් ජීවිතයක් ගත කරන්න. නිති පන්සිල් රකින්න. පොයට උපෝසත සීලය ආරක්ෂා කරන්න. ධාර්මිෂ්ඨව ජීවත් වෙන්න. පින්දහම් කරන්න. සක්‍ර දෙවියන් මාතලී රතාචාර්යවරයාට කිව්වේ ගිහි ජීවිත ගත කරන සීලවන්ත උපාසක සිල්වත් උපාසකයන් ධම්මේන දහරම් පෝසෙන්ති ධාර්මිකව අමුදරෝ පෝෂණය කරන අයට දෙවියන් පවා වන්දනා කරනවා කියලා. ඒ නිසා ඔබත් ඔබේ ජීවිතයේ තුල දෙවියන්ගේ පිහිට රැකවරණේ ඔබ ඉල්ලුවත් නැතත් දෙවියන් ඔබව රකින්නේ ඔබ ධර්මයේ පිහිටලා නම්. හැබැයි ඔබ දුස්සීල නම් අධර්මිෂ්ඨ නම් පවුකාර පාපී ජීවිත ගත කරනවා නම් ඔබ මොන විදිහට දෙවියන් ඉදිරියේ වැඳ වැටි වැටි ඉල්ලුවත් දෙවියන් අහක බලනවා. දෙවියන් පිහිට වෙන්නේ ධර්මයේ හැසිරෙන කෙනාට. දෙවියන් ආරක්ෂා කරන්නේ ධර්ම මාර්ගයේ හැසිරෙන අය. මෛත්‍රිය වඩන අය. ඒ නිසා දෙවියන්ට බොහොම ප්‍රිය භාවනාවක් මෛත්‍රිය. ඒ නිසා මේ ලැබිච්ච මනුස්ස ජීවිතයේ තුල මෛත්‍රිය දියුණු කරන්න දෙවියන්ගෙන් පවා පිහිට ආශිර්වාදය ඔබට ලැබෙයි. එහෙමනම් ඔබේ ජීවිතේට සද්ධාදී ගුණ ධර්ම දියුණු කරගෙන මෛත්‍රිය දියුණු කරගෙන මේ ලැබිච්ච මනුස්ස ජීවිතයේ තුල ඔබ හැම දිනාටම උතුම් වූ ධර්මයේම අවබෝධ කරගන්න වාසනාව ලැබේවා ලැබේවා කියලා අපි ආශිර්වාද ප්‍රාර්ථනා කරනවා. වටිනා ධර්ම දේශනා දිනපතා ශ්‍රවණය කිරීමට අපගේ YouTube චැනලය subscribe කොට ඉදිරියේ ඇති bell සලකුණ click කරන්න. ඔබ සැමට සම්මා සම්බුදු සරණයි.